The unstoppable beast. Yeah, this is Wiz, Kill Wiz. තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත්තම් කරන්න සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තම් දාන්නේ පිල්ලමක් මම පාට කරේ මම තනියෙන් ඒකයි උනේ මං ලස්සන සිත්තමක් දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අඩ උඹ මර චරිතයක් කො මං චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට මම ඉගිලුනේ හින කර තනියෙම හයේ මගේ අත්තට්ට මගේ පැත්තෙන් හිටිය එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත අඩ දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ මං දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට සික්. මම දුකයි සතුටයි දෙකම කිව්වා මේ කලාවට වේවා පිං. වට වෙලා ගොඩක් අතකින් මම වෙන්න හදන බං කිං. ඒ පාඩුව යන්න මං ඇවිසුවත් අඩු ගන්නවා බෝනස් පිටින්. ඒ සල්ලි නැතුව කරේ මාකට් මං මගේ ටැලන්ට් එක. උඹලා බොරුව පෙන්නලා යන හැදුවන්නේ සෙල්ලමේ උඩටම. කෝ උඹලා කෝ මට පේන මං ඇවිත් ඉන්නේ ගොඩ දුර. මම දුප්පතෙක් මම දන්නවා කට නෑ මම නේ මසුර පුර. ඒ දුඹල අඳුර මැදි එළිය හොයාගෙන මං ඇවිද තනියෙන් ගත හිතට සවිය අනගත හින මවගෙන ඒ වෙනුවෙන් අඬගෙන කඳුළු පිස දසින සෙමි මං තනියම හීන වලට නෑ පමාව ගරහපු උන්ට නෑ මගේ සමාවක් උඹලව නලවන්න පිනවන්න සනසන හදවන්න කෙලවන්න වෙන මං කලාවක්. ඒ කෙලවෙන හැම වාරයකම මට අම්මා කිව්වේ මගේ පුතේ කවුරු ඉන්නේ බලාගෙන හින වෙන කෙලවෙනකන් හදගන්නේ උඹේ ජීවිතේ. මම ගණන් ගත්තේ නෑ කිව්ව දේවල් මම දිව්වා පිස්සෙක් වගේ හීන පස්සේ අම්මා තෙමුණා නේද ඒ කඳුළු ඇස්සේ ඒ කඳුළු වලින් අනාගතේ මං දැක්කේ. සමහර වෙලාවට අතරමං වෙලා මම හොයනවා මම කවුද? ඔව් මං කවුද? තේරුම් ගත්තා මම හදගත්ත නම මහවත්ත ගම හැදුනේ රාගම අම්මා තමයි පන්න වෙන්නේ මම සම්ම ලංකාව රට හිතෙන්නේ නෑ මිලප අවංකයිද මම මං වගේ එකයි ඉන්නේ එම ළඟ. ඒ අලන්නේ මං එක පිට එක එක ෆ්ලෝස් අදාළ නෑ මට උඹේ තුරුම්පු ඩෝ මේ වචන රස්නේ මං දෙන්නේ දැන් හදට මේවට වැදිලා ඩෝප්. ඒ වෙනස් කරද්දි මං ෆ්ලෝස් වටේ ඉන්න කෙල්ල කිව්වේ ෂොක්. ඔව් තිබ්බේ අත මං පිටියට මේ සෙල්ලම උස්සන ඩෝ. ඒ ඔන්න පිරිසක් මං කරන්නම් හැක්කේ තරම් මගේ වචන ප්‍රබලයි අපලයි කියලා දේවල් මං නොකර හිටියේ නෑ කරපු දේවල් දැන් සඵලයි. ඒ අතරමැදින් හතර වටින් චරිත නඩත්තු කරන උන්ගේ කයිවාරු විතරයි. ඒ දෙපැත්ත කොටවල අගේ ඉඳ කන කන නරියෝ නාවල මං ඉවරයි. ඒ පෙනලෙම මැද ගිලේ එපා මට සැනසිල්ල හුරුයි ඕන කට මම විඳ දුක ඇති වෙන අපි ඉන්නේ නැති වෙන අගමට ලැදි වෙන ලබා ගන්න දේවල් ලබා ගන්න එපා පැකිලෙන්න හීන වලට පණ දෙන්න හදවතට කන් දෙන්න දුක දැනෙන තැන් වලින් අමාරුවේ වෙන් වෙන්න පිටිපෙන විදියට එපා චරිත මනින ජීවිතේ අමාරු කඩලු හිතේ හයියේ පනින පාරක් ලැබුණු වාරයක් ගත්ත ප්‍රතිඵලයක් දැන් ඒක ධනයක් මතක නම් වනයක් දුක් විඳ කලයක් වැටුණ ගොඩ සැරයක් හැමදේම පැනයක් සල්ලි උනා ගින්න පිච්චුණා මිනිස්සු ගොඩක් අය කිව්වේ මට පිස්සු ඒ පිස්සු කියපු සෙල්ලම පස්සේ දිව්වා දන්නේම නෑ ඒ සෙල්ලම මාව ඉස්සුවා. The unstoppable beast.